ආයිබෝවන් ආදරණීය දුවේ පුතේ අද දිනේදීත් අපි එදා නවත්තපු තැන ඉඳලා ඉතිරි ටික කතා කරන්න සූදානම් වෙලා ඉන්නේ. ඒ වගේම පොඩි උගුරේ අපහසුතාවයක් තියෙනවා මට හයියෙන් ඒකින්ද අද කතා කරන්න විදියක් නැහැ. මොකද උගන්නලම උගුර මේ දවස් ටිකේ රිදෙනවා. ඒකින්ද චුට්ටම හිමින් කියන මම හිතන්නේ ඔයගලන්ට පැහැදිලි වෙයි. හොඳ අවධානයෙන් අහන් ඉන්න ඊළඟ කාරණය තමයි පුතාලා දැන් මේ දවස් ටිකේ ඔයාලට හැමතැනින්ම ඉගෙන ගත්තා. ඔයාලා හැමතැනම ක්ලාස් ගියා. දැන් මේ අවසන් හරියට යන්නේ දැන් ඔයගලන්ට විශේෂ ටච් වෙලා තියෙන්නේ. ඒ නිසා අපි හැමදාම කල්පනා කරා සඳුදා අඟහරුවාදා බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා කියන දවස් ටිකේ හැමදාම හවස 7 ඉඳලා 8 වෙනකන් ලොජික් විෂය උගන්වන්න. ඒතර ඔයා මේකත් එක්ක ඉන්නවා. ඒකෙහිඳ අපි ඒකට වැඩපිළිවෙල හදලා තියෙන්නේ. පැහැදිලිද? අද තියෙන සංවාක්‍යවල මම එදා කතා කරපු කොටසට අමතරව තව පොඩි කොටසක් උගන්වන්න. ඒ කොටසත් උගන්නලා අපි ඉස්සරහට යන්. හොඳද? මේ දවස්වල ඔයගොල්ලෝ හොඳින් වැඩ කරනවා. වැඩ කරන දේවල් තියෙනවා. මේ හැමදේමත් එක්ක ඔයාගේ වැඩ ටික පිළිවෙලට කරගෙන යන්න. මොකද තව දින කිහිපයක් තියෙන නිසා. හරිද? හරි. එහෙනම් පුතා දුව අපි පැහැදිලි කරගමු. සංවාක්‍ය මොන කොටසද අපි කතා කරන්නේ සංවාක්‍යවල පොඩි කොටසක් කියා දෙනවා මෙන්න මෙහෙම. එදා මම කියා දුන්න එකට අමතරව පුතා සංවාක්‍යයක් ගත්තාම මෙන්න මේ නිපාත පද ටික තියෙනවා නම් බලන්න මේ නිපාත පද ටික තිබුණා. මොනවද? මෙන්න මේ නිපාත පද ටික හිතන්නකෝ. මක් නිසාදයක්. මක් නිසාදයත්. ඊළඟ එක මන්දයත්. මෙන්න මේ මන්දයත්. මන්දයත්. ඊළඟ එකේ කුමක් නිසාදයත්. කුමක් නිසාදයත්. ඊළඟ එකේ ඊට හේතුව. ඊළඟ එකේ අපි යනවා ඊට හේතුව. ඊළඟ එකේ යනවා ඊට හේතුව නිසාත් නිසාත්. නිසාත් නිසාත්. ඊළඟ එකේ යනවා එයට හේතුව. මොනවද? එයට හේතුව. මෙන්න මෙහෙම නිපාත පද තිබුණොත් මතක තියාගන්න මේ නිපාතවලට කලින් තියෙන කෙනා තමයි පුතා මොකක් වෙන්නේද? නිගමනය වෙන්නේ. ඔන්න කියෝදේ හොඳට පැහැදිලි කරන්න. මෙන්න මේ නිපාත පද ටික තිබුණොත් මොනවද? මක් නිසාදයත්. එහෙම නැත්නම් මොකද්ද? මන්දයත්. එහෙම නැත්නම් ඒ කුමක්ද? එහෙම නැත්නම් මොකද්ද? නිසාදයත්. එහෙම නැත්නම් ඊට හේතුව. එහෙම නැත්නම් නිසාත් නිසාත්. එහෙම නැත්නම් එයට හේතුව. මෙන්න මේ නිපාත පද ටික හදිසියවත් තිබුණොත් මේ නිපාත පදවලට කලින් යෙදෙන කෙනා තමයි මොකක් වෙන්නේද? සංවාක්‍ය නිගමනය වෙන්නේ. මම උදාහරණයක් මෙන්න මෙහෙම දීලා තිනවා. බලන්න ටියුට් එකේ සමහර ගායකයන් ප්‍රසිද්ධ අය වෙති. සමහර ගායකයන් ප්‍රසිද්ධ අය වෙති. සමහර ප්‍රසිද්ධ අය මක් නිසාදයත්. මොකක්ද අපි ලියන්නේ? මක් නිසාදයත්. මක් නිසාදයත්. සමහර ප්‍රසිද්ධ අය මොනවද? මක් නිසාදයත්. සමහර ප්‍රසිද්ධ අය සමහර ප්‍රසිද්ධ අය නළුවන් වන අතර සියලු නළුවන් ගායකයන් වන බැවිනි. මෙහෙම වාක්‍යයක් තිබ්බා කියලා හිතන්නකෝ. පුතා මේ වාක්‍යයේ මෙන්න මෙයා කවුද? මෙන්න මෙයා මොනවා වෙනවද? නිගමනය වෙනවා. මෙයා මොකක් වෙනවද? නිගමනය වෙනවා. එහෙනම් අපි ලියනවා සමහර ගායකයන් ප්‍රසිද්ධ අය වෙති. ප්‍රසිද්ධ අය
වෙති. පුතා මේකේ මෙයා S මෙයා P කියලා ලියනවා. එතකොට ගායකයන් කියන කෙනා S නේ. මේ බලන්නකෝ. ඇයි මෙයා නිගමනය විදිහට ගත්තේ? මෙන්න මේ මක්නිසාදයක් කියන කෑල්ල තියෙන හින්දා. මම කිව්වා මෙන්න මේ නිපාත පද ටික තියෙනවා නම් ඒ නිපාත පදවලට කලින් තියෙන කෙනා මොකක් වෙනවද පුතා? නිගමනය වෙනවා. එහෙනම් මේ මක්නිසාදයක් කියන එකට කලින් තියෙන කෙනා මොකක් වෙනවද? නිගමනය වෙනවා. සමහර ගායකයන් ප්‍රසිද්ධ අය වෙති. හරිද? එතකොට මෙන්න මේ ගායකයන් කියන එක්කෙනා S නේ. ප්‍රසිද්ධ අය වෙති කියන්නේ P. එතකොට ගායකයෝ මං කිව්වා ඊළඟට මේ උඩ අවයවය මෙන්න මේ පදේ තියෙන කෙනා ගන්න ඕනි. මොකද්ද? ගායකයන් කියන පදේ තියෙන කෙනා ගන්න ඕනි. අපි ගමු මෙන්න මෙයා. මේ බලන්නකෝ. මෙන්න මේ අවයවයේ තමයි ගායකයා කියන කෙනා තියෙන්නේ. එහෙනම් ඊළඟ අවයව විදිහට එයා ලියවෙන්න ඕනි. සියලු නළුවන් ගායකයන් වන බැවිනි. සියලු නළුවන් ගායකයන් වන බැවිනි. ඔහොම ලියනවා. පුතා නළුවන් මෙතන ගායකයන් මෙතන S නම් මෙතන S. එතකොට නළුවන් කියන කෙනා මෙතන M. ඊළඟ එක්කෙනා වෙන්නේ සියලු නළුවන් ගායකයන්. ඊළඟ එක්කෙනා සමහර ප්‍රසිද්ධ අය නළුවන් වේ. ඔන්න ඒ අවයවයේ උඩින්ම ලියනවා. සමහර ප්‍රසිද්ධ අය නළුවන් වේ කියලා ලියනවා. එතකොට ගායකයන් කියන්නේ S, ප්‍රසිද්ධ කියන්නේ P, මෙන්න මෙතන ප්‍රසිද්ධ කියන්නේ P, නළුවන් කියන්නේ M. මෙතන P. ඔන්න ඔය විදිහට සංරටාව යන්න ඕනේ කොහොමද? සමහර ගායකයන් ප්‍රසිද්ධ අය වෙති. ගායකයන් කියන්නේ S, ප්‍රසිද්ධ කියන්නේ P. එතකොට මේ ගායකයන් කියන කෙනා මෙතන S වුණා නම් මෙතන ගායකයන් කියන කෙනා මෙතන මොකද්ද වෙන්නේ? S. එතකොට ප්‍රසිද්ධ අය කියන්නේ මෙතන P නම් මෙතන ප්‍රසිද්ධ අය කියන්නේ P. මේ දෙන්නම මොකක් වෙනවද? MM වෙනවා. හරිද? හරි. අපි ඔයගේ රටාව ලිව්වොත් මෙන්න මෙහෙම වෙන්න ඕනේ. මේ බලන්න. සමහර වේ නම් පුතා මොකක්ද දෙන්නේ? I එක. I ප්‍රස්තුතය. මෙතන සියලු වේ ඒත් මොකද්ද? A ප්‍රස්තුතය. සමහර වේ එහෙනම් මොන ප්‍රස්තුතයක්ද? I එක. පැහැදිලිද? මේ බලන්න මෙන්න මෙයා ලියන්නේ. මෙතන P මෙතන M. එහෙනම් අපි ලියනවා P M උයි. මෙතන M මෙතන S. එහෙනම් අපි මෙතන ලියනවා M උයි S උයි. එහෙනම් මෙතන බලන්න SP. එහෙනම් අපි මෙතන ලියනවා SP. මේ බලන්න I එකක් නම් වැරදි. A එකක් නම් හරි වැරදි. I එකක් නම් වැරදි. ඔන්න ඔය විදිහට යෙදෙන්න ඕනි. පැහැදිලිද? හරි. දැන් අපි යනවා. දැන් අපි ඔයාට කියා දීලා තියෙනවා රීති කීයක්ද? රීති 6ක් කියා දීලා තියෙනවා. මොනවද කියා දීලා තියෙන්නේ? රීති 6ක්. දැන් අපි බලමු මේ රීති 6ට මේක අනුකූලයිද කියලා. අපි රීති 6 1 2 3 4 5 6. දැන් බලන්න රීති 6ට අනුකූලයිද කියලා. පළවෙනි රීතිය කියන්නේ මොකද්ද? දෙවර බැගින් යෙදුණු මොන තුනක් තිබිය යුතුද පුතා? පද තුනක් තිබිය යුතුයි. දෙවර බැගින් යෙදුණු පද තුනක් තියෙනවා. හරි. දෙවෙනි එක මොකද්ද කියන්නේ? ප්‍රස්තුත තුනක් තිබිය යුතුයි. ප්‍රස්තුත තුනක් තියෙනවා නේද? එහෙනම් ඒකත් හරි. තුන්වෙනි එක මධ්‍ය පදය එක අවස්ථාවකදීවත් ව්‍යාප්ත වෙන්න ඕනි. හරි නේද? එහෙනම් ඒකත් හරි. හතරවෙනි එකේ කියන්නේ අවයවවල අව්‍යාප්ත වන පද නිගමනයේ ව්‍යාප්ත වෙන්න බෑ කියලා. එහෙනම් ඒකත් මොකද වෙන්නේ? හරි. පස්වෙනි එක අවයවයක් හරි මොන ජානන වෙන්න ඕනි කිව්වද? ප්‍රතිජානන වෙන්න ඕනි කිව්වා. එහෙනම් ඒකත් හරි. එක අවයවයක් හරි ප්‍රතිෂේධන නම් නිගමනයේද මොන ඡේදන වෙන්න ඕනි කිව්වද? ප්‍රතිෂේධන වෙන්න ඕනි කියලා කිව්වා. එහෙනම් ඒකත් මොනවා වෙනවද පුතා? හරි. එහෙනම් මේ තර්කයේ මොන ප්‍රමාණ වෙනවද? මේ තර්කයේ මොන ප්‍රමාණ වෙනවද පුතා? සප්‍රමාණයි. මොකද්ද වෙන්නේ? සප්‍රමාණයි. පැහැදිලිද? ඔන්න ඔහොමයි වෙන්නේ. හරිද? රීති ටිකත් බලනවා. රීති ටිකටත් අනුකූලයි. අවුලක් නැහැ. අවයවවල අව්‍යාප්තන පද නිගමනයේ ව්‍යාප්ත වෙන්නෙත් නැහැ. එහෙම වෙන්නේ නැහැ නේද? නෑ. SVP එහෙම වෙන්නේ නැහැ.
එහෙනම් තර්කය මොන ප්‍රමාණයිද? සප්‍රමාණයි. එහෙනම් මතක තියාගන්න සංවාක්‍යයක් ගත්තාම මෙන්න මේ නිපාත පද යෙදিলা තිබුණොත් පැහැදිලිද? ඒ නිපාත පදවලට කලින් තියෙන කෙනා මොනවා වෙනවද? නිගමනය වෙනවා. මේ බලන්න මේකේ මේ මක් නිසාදයක් කියලා කෑල්ලක් තිබුණනේ. අන්න එයාට කලින් තියෙන කෙනා තමයි නිගමන වෙන්නේ. එතකොට කවුද නිගමන වෙන්නේ? මෙන්න මෙයා. පැහැදිලිද? එයා අපි මුලින්ම මෙතන නිගමනයේ විදියට ලියනවා. ඊට පස්සේ ඒ නිගමනයේ මෙතන S තියෙන කෙනා මෙතන S විදියට දානවා. මෙතන P තියෙන කෙනා මෙතන P විදියට දානවා. මේ දෙපැත්තට MM කියලා දානවා. දැන් ඊට පස්සේ මොන ප්‍රස්තුතයක්ද කියලා හිතලා මෙතනට ගන්නවා. අරගෙන මෙයා P මෙයා M මෙන්න මෙහෙම දැම්මා. මෙයා A ප්‍රස්තුතයක් එහෙනම් MS දැම්මා. ඊළඟට මෙයා I ප්‍රස්තුතයක් එහෙනම් SP දැම්මා. ඊළඟට මොකද කරන්නේ? සංරටාව ලියලා බලන්න 1 2 3 4 5 6 කියන රීතීන් වලට අනුකූලයිද කියලා. ඒ රීතීන් වලට අනුකූල නම් තර්කය සප්‍රමාණ වෙනවා. ඒ රීතීන් වලට අනුකූල නැත්නම් පුතා තර්කය මොන ප්‍රමාණ වෙනවද? නිෂ්ප්‍රමාණ වෙනවා. පැහැදිලිද? හරි. අපි යන් ඊළඟ කොටසට. මං කියන දේවල් වල පොඩි අඩුපාඩුකම් කියන්නේ පුතා මට අද ගොඩක් කතා කරන්න අමාරුයි. ඒ හින්දා මං ගොඩක් හිමින් කියන්නේ. එතකොට මං හිතනවා ඔයාට මේක තේරෙනවා ඇති කියලා. පැහැදිලිද? හරි. තේරුම් නැති දරුවෙක් ඉන්නවා නම් යම් කොටසක් තේරුම් නැත්නම් ඔයා මං WhatsApp දුරකථන අංකයට මැසේජ් එකක් එවන්න සියල්ල පැහැදිලි කරලා අපි ඔයාට එවන්නම්. හරිද? හරි. අපි යන් ඊළඟට ඊළඟ එක තමයි පුතා මෙන්න මෙහෙම සංවාක්‍යවල ඔයාට දැන් අපේ විභාගෙට සංවාක්‍ය 3ක් දීලා අහන්නත් පුළුවන්. හැබැයි සමහර වෙලාවට අපිට ප්‍රශ්න විතරක් එන්නේ නැහැ වෙන විවිධාකාරී ප්‍රශ්න එන්න පුළුවන්. මෙන්න මෙහෙම හිතන්නකෝ සංවාක්‍ය මොනවාද? සංවාක්‍ය. මේ සංවාක්‍ය කොටස් දෙකකට බෙදෙනවා. තේරුණාද? එකක් शुद्ध සංවාක්‍ය. මොනවද සංවාක්‍ය වර්ග? සුද්ධ සංවාක්‍ය. ආය සංවාක්‍ය වර්ගයක් බෙදනවා මිශ්‍ර සංවාක්‍ය. මට කියන්න සංවාක්‍ය කොටස් කීයකට බෙදනවද? දෙකයි. එකක් शुद्ध සංවාක්‍ය අනික මොන සංවාක්‍යද පුතා? මිශ්‍ර සංවාක්‍ය. මට කියන්න සංවාක්‍ය වර්ග කීයද ළමයි? දෙකයි. එකක් शुद्ध සංවාක්‍ය අනික මොන සංවාක්‍යද? මිශ්‍ර සංවාක්‍ය. පුතා शुद्ध සංවාක්‍ය තවත් කොටස් තුනකට බෙදෙනවා. शुद्ध නිරුපාදිත. शुद्ध නිරුපාදිත. ඊළඟ එක शुद्ध සෝපාදිත. शुद्ध සෝපාදිත. शुद्ध වියෝජක. शुद्ध වියෝජක. ඊළඟ එක බෙදනවා. ඊළඟ එක මෙන්න මේ විදිහට බෙදනවා. මිශ්‍ර සෝපාදිත. මිශ්‍ර සෝපාදිත. මිශ්‍ර වියෝජක. ඊළඟ එක උබතෝ කෝටික. උබතෝ කෝටික. ඔන්න ඔය විදිහට කොටස් තුනකට බෙදෙනවා. හරිද? හරි. කොහොමද පුතා බෙදෙන්නේ? සංවාක්‍ය කොටස් දෙකකට බෙදනවා. එකක් शुद्ध සංවාක්‍ය අනික මොන සංවාක්‍යද? මිශ්‍ර සංවාක්‍ය. අන්න පැහැදිලි කරගන්න. සංවාක්‍ය කොටස් කීයකට බෙදනවද? දෙකකට බෙදනවා. එකක් මොන සංවාක්‍යද? शुद्ध සංවාක්‍ය අනික මොන සංවාක්‍යද? මිශ්‍ර සංවාක්‍ය. පුතා මේ शुद्ध සංවාක්‍ය शुद्ध නිරුපාදිත, शुद्ध සෝපාදිත, शुद्ध වියෝජක කියලා බෙදනවා. එතකොට මිශ්‍ර සංවාක්‍යත්
මිශ්‍ර සෝපාදිත, මිශ්‍ර වියෝජක, උබතෝ කෝටික කියලා බෙදෙනවා. පැහැදිලිද? වැඩේ තේරුණාද? හරි. අපි යමු මිශ්‍ර සංවාක්‍ය කියන එකට. අපි බලමු මිශ්‍ර සංවාක්‍ය නෙමෙයි ශුද්ධ සංවාක්‍ය කියන එකට. ශුද්ධ නිරුපාදිත. මුලින්ම පුතා අපි මෙන්න මෙයා හඳුනගමු. මොනවද? ශුද්ධ නිරුපාදිතයක් කියන්නේ මොකක්ද? ඔයාලට දැන් ටියුට් එකට අමතරව මේවා දැන් ටියුට් එක අපාඩම් කරන්න ලොකු වෙලාවක් නැහැනේ. ඒක නිසා ඔයාට පුළුවන් මේක නිකන් ෂෝට් නෝට් එකක් වගේ ගහගන්න. ඊට පස්සේ බලා ගන්න. පැහැදිලිද? ශුද්ධ නිරුපාදිත. අපි බලමු මොකද්ද ශුද්ධ නිරුපාදිතයක් කියන්නේ කියලා. හරිද? හරි. අපි බලමු ශුද්ධ නිරුපාදිතයක් කියන්නේ මොකද්ද කියලා. හරි. මෙන්න මෙයා. ශුද්ධ නිරුපාදිතයක් කියන්නේ මොකද්ද? පුතා සාධ්‍ය අවයවය. මොකද්ද? සාධ්‍ය අවයවය. ඊළඟට පක්ෂ අවයවය. ඊළඟට නිගමනය. මෙන්න මේ ප්‍රස්තුත තුනම මොකද්ද? සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය. මේ ප්‍රස්තුත තුනම හැදිලා තියෙන්නේ නිරුපාදිත වලින්. මොකෙන්ද හැදිලා තියෙන්නේ? නිරුපාදිත වලින්. මොකද්ද? ශුද්ධ නිරුපාදිත සංවාක්‍ය වද ශුද්ධ නිරුපාදික සංවාක්‍ය මේ සාධ්‍ය අවයවයේ පක්ෂ අවයවයේ නිගමනය තුනම හැදිලා තියෙන නිරුපාදික වලින් නම් මොකද්ද? මතක තියාගන්න ශුද්ධ නිරුපාදික. මොකද්ද ශුද්ධ නිරුපාදික කියන්නේ? සාධ්‍ය අවයවය එහෙම නැත්නම් මොන අවයවයද? පක්ෂ අවයවය එහෙම නැත්නම් මොකද්ද? නිගමනය කියන තුනම මොන පාදික වලින් හැදිලා තියෙනවද? නිරුපාදික වලින් හැදිලා තියෙනවා නම් අපි ඒකට කියනවා මොකක් කියලාද? ශුද්ධ නිරුපාදිකයි කියලා. ඔන්න ඔලුවට දාගන්න. මොකද්ද පුතා මම කිව්වේ? සාධ්‍ය අවයවය ඊළඟට මොන අවයවයේද? පක්ෂ අවයවය ඊළඟට මොකද්ද? නිගමනය කියන ප්‍රස්තුත වර්ග තුනම මොන පාදික වලින් හැදිලා තියෙනවද? නිරුපාදික වලින් හැදිලා තියෙනවා නම් අපි ඒකට කියනවා ශුද්ධ නිරුපාදිකයි කියලා. අපි උදාහරණයක් ලියමු මේකට. උදාහරණයක්. මෙන්න මෙහෙම කිව්ව හැකි. හරිද? සියලු මල් සුවඳවත් වේ. මොකද්ද? සියලු මල් සුවඳවත් වේ. සියලු මල් සුවඳවත් වේ. ඊට පස්සේ අපිට කියන්න පුළුවන් සියලු වර්ණවත් දේ මොනවා වේද? මල් වේ. ඊළඟට අපිට කියන්න පුළුවන් සියලු වර්ණවත් දේ සුවඳවත් දේ වේ. සුවඳවත් දේ වේ. පැහැදිලිද? මෙන්න මේ ටික. මොකද්ද මේ කියන්නේ? ශුද්ධ නිරුපාදිත සංවාක්‍ය. මේ ශුද්ධ නිරුපාදිත සංවාක්‍ය කොටස් තුනයි. එකක් සාධ්‍ය අවයවය, එකක් පක්ෂ අවයවය, එකක් නිගමනය. එතකොට සාධ්‍ය අවයවයයි, පක්ෂ අවයවයයි, නිගමනයයි කියන තුනම මොන පාදික වලින් හැදිලා තියෙනවද? නිරුපාදික වලින් හැදිලා තියෙනවා නම් අපි ඒකට කියනවා මොන පාදිකයි කියලාද? ශුද්ධ නිරුපාදිකයි. එතකොට සුද්ධ නිරුපාදිත සංවාක්‍ය තුනක් තමයි මම ඔයාලට මේ කියා දෙන්නේ. මොකද්ද? සියලු මල් සුවඳවත් වේ. ඊළඟ එක සියලු වර්ණවත් දේ මල් වේ. ඊළඟට සියලු වර්ණවත් දේ සුවඳවත් දේ වේ. කියන්නේ නිරුපාදිකයි කියලා කියන්නේ මෙන්න මේ ප්‍රස්තුත සියලු ප්‍රමාණ ලකුණ වාච්‍ය වාචකය සහ ඇදුමක් තියෙනවා. නේද? එතකොට ඒ වගේ ප්‍රස්තුත තුනකින්ම හැදිලා තියෙනවා නම් අපි ඒකට කියනවා මොන පාදිකයි කියලාද? ශුද්ධ නිරුපාදිකයි. පැහැදිලිද? හරි. අපි යන් ඊළඟ ටිකට. ශුද්ධ සෝපාදිත. මොකද්ද? ශුද්ධ නිරුපාදිත වලින් පස්සේ අපි යනවා ශුද්ධ සෝපාදිත. මොකද්ද ශුද්ධ සෝපාදිත කියන්නේ කියලා. දැන් ශුද්ධ නිරුපාදික ගන්නවා. ඊළඟ මොකද්ද? ශුද්ධ සෝපාදික. ඊළඟ එක මේක යටතේ තියෙන්නේ ශුද්ධ සෝපාදික. මොකද්ද ශුද්ධ සෝපාදික කියලා කියන්නේ?
සංවාක්‍යක තියෙනවනේ අවයව තුනක්. එකක් සාධ්‍ය, එකක් පක්ෂ, එකක් නිගමනය. මතක තියාගන්න ශුද්ධ සෝපාදිතයි කියන්නේ සාධ්‍ය, පක්ෂ, නිගමනය කියන තුනම මොන පාදික වලින් හැරිලා තියෙනවද? සෝපාදික වලින් හැරිලා තියෙනවා. මොක වලින් හැරිලා තියෙනවද? සෝපාදික වලින් හැරිලා තියෙන හින්දා ඒ සංවාක්‍ය වලට අපි කියනවා මොන සාපාදික කියලාද? සුද්ධ සෝපාදික කියලා. පැහැදිලිද? දැන් මෙහෙම හිතන්නකෝ. දැන් සෝපාදිත වාක්‍යයක් කියලා කියන්නේ මොකද්ද? එකක් මත එකක් රැඳිලා තියෙන. දැන් බලන්නකෝ. ඔන්න සෝපාදිතයක් කියලා මම මෙහෙම කියනවා. මෙන්න මෙහෙම. දැන් ඔයාලා කියනවා පාඩම් කරොත් විභාගයේ සමත් වෙයි. මොකද්ද කියන්නේ? පාඩම් කරොත් මොනවා සමත් වේද? විභාගයේ සමත් වෙයි. එතකොට පාඩම් කරොත් නේද විභාගයේ සමත් වෙන්නේ. වාච්‍ය මත මොකක් රැඳිලා තියෙනවද? වාචකයේ රැඳිලා තියෙනවා. අන්න ඒවට තමයි සෝපාදිත කියන්නේ. මොකද්ද කියන්නේ? සෝපාදික. මේ බලන්නකෝ. අපි මෙහෙම කියමු. මොළය ඇත්නම් බලය ඇත. ඊළඟට ධනය ඇත්නම් මොළය ඇත. ධනය ඇත්නම් මොළය ඇත. ඊළඟ එක මෙහෙම කියමු. ධනය ඇත්නම් බලය ඇත. ධනය ඇත්නම් බලය ඇත. මේ බලන්න. මේක තියනවා නම් තමයි පුතා මෙයා තියෙන්නේ. මේක තියනවා නම් තමයි පුතා මෙයා තියෙන්නේ. මේක තියනවා නම් තමයි මෙයා තියෙන්නේ. පැහැදිලිද? මේ බලන්නකෝ. වාච්‍ය මත වාචකේ රැඳිලා තියෙනවා. මොකද රැඳිලා තියෙන්නේ? වාච්‍ය මත හැම වෙලේම වාචකේ. පාඩම් කරොත් තමයි විභාගයේ සමත් වෙන්නේ. එකක් මත එකක් රැඳිලා තියෙනවා. මොකක්ද? සෝපාදිතයි. හරිද? ඒ කියන්නේ නම් ඒක තිබුණොත් ඔයා හොඳට පාඩම් කරොත් විභාගයේ සමත් වෙයි. ඔයා මහන්සියෙන් වැඩ කරොත් සාර්ථක ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. පැහැදිලිද? සෝපාදිතයක් කියලා කියන්නේ වාච්‍ය මත වාචකයේ රැඳිලා තියෙනවා. අන්න ඒවට අපි සෝපාදිතයි කියලා කියනවා. සෝපාදික වාක්‍යක මොනවද පුතා තියෙන්නේ? සාධ්‍ය අවයවය, පක්ෂාවයවය, නිගමනය කියන තුනම මොන පාදික වලින් හැදිලා තියෙනවද? සෝපාදික වලින් හැදිලා තියෙනවා. පැහැදිලිද? අපි යන් ඊළඟ එකට. දැන් ඔන්න මං කියා දුන්නා සංවාක්‍ය, ශුද්ධ සංවාක්‍ය, මිශ්‍ර සංවාක්‍ය කියලා බෙදනවා. මේ ශුද්ධ සංවාක්‍ය කොටස් තුනකට බෙදනවා. එකක් ශුද්ධ නිරුපාදික, අනික ශුද්ධ සෝපාදිත, ඊළඟ එක ශුද්ධ මොකක් වෙනවද? වියෝජක. හරි. දැන් මම ඔයාලට කියා දුන්නා ශුද්ධ සෝපාදික කියා දුන්නා. අපි ඊළඟට හදමු ශුද්ධ වියෝජක. අපි බලමු ශුද්ධ වියෝජක. ශුද්ධ වියෝජක. හරි. ඊළඟට තියෙන්නේ පුතා ශුද්ධ වියෝජක. මොනවද? ශුද්ධ වියෝජක. ශුද්ධ වියෝජක. මොනවද? මේ ශුද්ධ සංවාක්‍යයට තව එකක් තියෙනවා. ශුද්ධ මොකද්ද? වියෝජක. හරිද? හරි. ශුද්ධ වියෝජක කියන්නේ සාධ්‍ය අවයවය ඊළඟ මොකද්ද? පක්ෂ අවයවය ඊළඟට මොකද්ද? නිගමනය, සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය කියන ප්‍රස්තුත තුනම මොන පාදික වලින් හැදලා තියෙනවද? වියෝජක වලින් හැදලා තියෙනවා. මොන වෙනද හැදලා තියෙන්නේ? වියෝජක වලින්. මට කියන්න බලන්න. ශුද්ධ වියෝජක වාක්‍යයක් කියලා කියන්නේ දැන් සංවාක්‍යයක් හැදෙන කොටස් තුනක් තියෙනවනේ. මොනවද ප්‍රස්තුත තුන? එකක් සාධ්‍ය අවයවය, අනික මොන අවයවයේද? මේ ශුද්ධ වියෝජක වාක්‍යයක් කියලා කියන්නේ සාධ්‍ය අවයවයයි, පක්ෂ අවයවයයි, නිගමනය කියන තුනම මොකෙන් හැදිලා තිනවද? වියෝජක වාක්‍යකින් හැදිලා තියෙනවා නම් අපි ඒකට කියනවා ශුද්ධ වියෝජකයි කියලා. පැහැදිලිද? මම සංඛ්‍යානය හෝ ගණිතය හදාරයි. අපි මෙහෙම කිව්වා කියන්නකෝ. මම සංඛ්‍යානය හෝ ගණිතය හදාරයි. හරිද?
ඊළඟට මම ලොජික් හෝ සංඛ්‍යානය හදාරයි. මම ලොජික් හෝ සංඛ්‍යානය හදාරයි. ඊළඟට මම ලොජික් හෝ ගණිතය හදාරයි. මම ලොජික් හෝ මොකක් හදාරයිද? ගණිතය හදාරයි. ආන්දම් බලන්නකෝ මේ. මම සංඛ්‍යානය හෝ ගණිතය හදාරයි. දෙකෙන් එකයි. මම ලොජික් හෝ සංඛ්‍යානය හදාරයි. දෙකෙන් එකයි. මම ලොජික් හෝ ගණිතය හදාරයි. දෙකෙන් එකයි. අන්න ඒවට අපි කියනවා ශුද්ධ වියෝජක කියලා. ශුද්ධ වියෝජක කියන්නේ මොකද්ද? සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය කියන ප්‍රස්තුත තුන අතරින් ප්‍රස්තුත තුනම මොන වාක්‍ය වලින් හැදිලා තියෙනවද? වියෝජක වාක්‍යයෙන් හැදිලා තියෙනවා. ඊට අමතරව වියෝජකයක් කියන්නේ දෙකෙන් එකයි. මම එයාට හෝ අරයාට කැමති. ඔයා දෙන්නටම කැමතිද? නෑ. ඔයාට කැමති කෙනා දෙන්නගෙන් ඔයා කැමති එක්කෙනෙක්ට. දෙන්නටම කැමති වුණොත් ඉන්නවා. හැබැයි මොනවා හරි කවුරු හරි දෙන්නෙක් ආවොත් කැමතිද කියලා අහගෙන ඔයා දෙන්නෙන් එක්කෙනාට කැමති වෙන්නේ. එකක් වුණොත් එකක් වෙන්නේ නැහැ. මම කොළඹ ගියොත් නුවර යන්නේ නැහැ. ඒතර මම කොළඹ හෝ නුවර යයි. මම පාන් හෝ බත් කයි. එක්ක පාන් කනවා. එක්ක බත් කනවා. ඒතර ওই දෙකම එකට වෙන්නේ නැහැනේ. දෙකෙන් එකයි. අන්න ඒ වගේ අපි කියනවා මොකක් කියලාද? වියෝජක. මේ සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය කියන ප්‍රස්තුත තුනම වියෝජක වාක්‍ය වලින් හැදිලා තියෙනවා නම් ඒකට අපි කියනවා මොන වාක්‍ය කියලාද? ශුද්ධ වියෝජක. පැහැදිලිද? හරි. අපි දැන් මම පැහැදිලි කරා මොනවද? සංවාක්‍යක මොකද්ද? සංවාක්‍ය කොටස් දෙකයි. එකක් ශුද්ධ සංවාක්‍ය, අනික මිශ්‍ර සංවාක්‍ය. සුද්ධ සංවාක්‍ය කියන ඒවා කොටස් තුනයි මේ. ශුද්ධ නිරුපාදිත, ශුද්ධ නිරුපාදිත, ශුද්ධ සෝපාදිත කියා දුන්නා. දැන් ශුද්ධ කවුද කියා දුන්නේ? වියෝජක. පැහැදිලිද? ශුද්ධ නිරුපාදික කියන්නේ ප්‍රස්තුත තුනම නිරුපාදිකයි. ශුද්ධ සෝපාදික කියලා කියන්නේ ප්‍රස්තුත තුනම සෝපාදිකයි. ඊට පස්සේ වියෝජක කියලා කියන්නේ ප්‍රස්තුත තුනම මොකක් වෙනවද? වියෝජකයි. පැහැදිලිද? හරි. අපි යනවා මිශ්‍ර සංවාක්‍ය වලට. දැන් මිශ්‍ර සංවාක්‍යයක් කියන්නේ මොකක්ද කියලා පැහැදිලි කරන්න යන්නේ. මිශ්‍ර සංවාක්‍යය. මේ බලන්න. මිශ්‍ර සංවාක්‍යයත් පුතා කොටස් කීයද? 3යිනේ. එතකොට මිශ්‍ර සංවාක්‍යක කොටස් තුන මොනවද? මිශ්‍ර සෝපාදික. ඊළඟ එක මිශ්‍ර වියෝජක. ඊළඟ එක උබතෝ කෝටික. මේ ප්‍රස්තුත වර්ග තුන. මොනවද ප්‍රස්තුත වර්ග තුන? මිශ්‍ර සෝපාදික, මිශ්‍ර වියෝජක සහ මොන කෝටිකයිද? උබතෝ කෝටිකයි. බලන්න මිශ්‍ර සෝපාදික. සංවාක්‍ය තර්කයක් ගත්තාම මොකද්ද? සංවාක්‍ය තර්කයක් ගත්තාම සාධ්‍ය අවයවයේ සෝපාදික ප්‍රස්තුතයක් පිහිටා. මොකද්ද? සාධ්‍ය අවයවය සෝපාදිකයි. සෝපාදිකයි. සාධ්‍ය අවයවයේ සෝපාදිකයි. පක්ෂ අවයවයේ නිගමනයේ නිරුපාදිතයි. පක්ෂ අවයවයේ සහ මොකද්ද? නිගමනයේ මොනපාදිතයිද? මේ දෙකම නිරුපාදිතයි නම්. නිරුපාදිකයි නම්. ආම් බලන්නකෝ. දැන් මිශ්‍ර සෝපාදික සංවාක්‍යයක් කියන්නේ සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය සහ නිගමනය කියන ප්‍රස්තුත තුන තුල ප්‍රස්තුත වර්ග දෙකක් තියෙනවා. ඉස්සල්ලා එකේ එහෙම නෙමෙයි. දැන් මේ බලන්නකෝ. සාධ්‍ය අවයවයේ සෝපාදිකයි. ඊළඟට පක්ෂ අවයවයයි නිගමනය මොනපාදිකයිද? නිරුපාදිකයි. පුතා මේකේ සංවාක්‍ය වර්ග දිත්තයක් තියෙනවා. ශුද්ධ කිව්වොත් එකම සංවාක්‍ය තමයි තුනටම යන්නේ. පැහැදිලිද? ශුද්ධ කිව්වොත් එකම සංවාක්‍ය තුනටම යනවා. හැබැයි මිශ්‍ර කිව්වොත් එකම සංවාක්‍ය තුනටම යන්නේ සාධ්‍ය අවයවයේ වෙන ප්‍රස්තුතයකුත් පක්ෂ අවයවයේ නිගමනයයි වෙන ප්‍රස්තුතයකුත් වෙනවා මේ. සාධ්‍ය අවයවයේ සෝපාදික වෙලා පක්ෂ අවයවයේ සහ නිගමනයේ මොනපාදික වෙලාද? නිරුපාදික වෙනවා. හරි මෙන්න මෙහෙම බලන්නකෝ. අපි මිශ්‍ර සෝපාදික සංවාක්‍යයක් ගත්තාම සංවාක්‍යක සාධ්‍ය අවයවයේ සෝපාදික ප්‍රස්තුතයක්ව පිහිටා පක්ෂ අවයවයේ සහ නිගමනයේ මොනපාදිකයිද?
නිරුපාදික. අපි මෙහෙම කියමු උදාහරණයක්. උදාහරණයක් කියමු. වැසි වැස්සොත් ගඟ ගලයි. වැසි වැස්සොත් ගඟ ගලයි. වැසි වසි. එම නිසා මොනවා ගලා ඇතද? ගඟ ගලා ඇත. ඕම් බලන්නකෝ. මේවට අපි කියනවා මොන වාක්‍ය කියලාද? මිශ්‍ර වියෝජක වාක්‍ය. මොනවද මිශ්‍ර වියෝජක වාක්‍ය? මිශ්‍ර සෝපාදික වාක්‍ය. මොනවද මේවට කියන්නේ? මිශ්‍ර සෝපාදික වාක්‍ය. මිශ්‍ර සෝපාදිකයක් කියලා කියන්නේ මොකද්ද? සාධ්‍ය අවයවයේ සෝපාදිකයි. ඊළඟට පක්ෂ අවයවයේ නිගමනය මොන පාදිකයිද? නිරුපාදික සංවාක්‍ය වලට අපි කියනවා මොකක් කියලාද? ඔන්න ඔලුවට දාගන්නකො. මිශ්‍ර සංවාක්‍ය, මිශ්‍ර සෝපාදිත, මිශ්‍ර වියෝජක ඔබතෝකේ ටික කියලා බෙදනවනේ. එතකොට මේ මිශ්‍ර සෝපාදික සංවාක්‍යයක් ගත්තාම සාධ්‍ය අවයවය මොනවා වෙනවද? සෝපාදිකයි. ඊළඟට පක්ෂ අවයවය සහ නිගමනය මොන පාදික වෙනවද? නිරූපාදික ප්‍රස්තුත වලට අපි කියනවා මොනවා කියලාද? මිශ්‍ර සෝපාදිකයි. දැන් මේ බලන්නකෝ. මෙයානේ සාධ්‍ය අවයවය වෙන්නේ. එතකොට පුතේ එයා හැදලා තියෙන සෝපාදික වලින් මේ බලන්නකෝ. වැසි වැස්සොත් ගඟ ගලයි. හරිනේ. ඊළඟට පක්ෂ අවයවය නිරූපාදිතයි. ඒකයිම බලන්නකෝ. වැසි වසි. වැසි වසි. ඊළඟට නිගමනය නිරූපාදිතයි. ගඟ ගලයි. වැසි වැස්සොත් තමයි ගඟ ගලන්නේ. වැසි වසි. එම නිසා ගඟ ගලයි. හරිද? හරි. අපි යන් මිශ්‍ර වියෝජක වාක්‍යයක් කතා කරන්න. මොනවාද මිශ්‍ර වියෝජක වාක්‍යයක් කියලා කියන්නේ? හරි අපි බලමු. මිශ්‍ර වියෝජක වාක්‍යයක් කියලා කියන්නේ මොකද්ද? මිශ්‍ර වියෝජක වාක්‍යයක් කියලා කියන්නේ මේක මකන්නම්. දැන් මේක හරිනේ. මම මිශ්‍ර සෝපාදිත කියා දුන්නා. හරි? ඊළඟට මිශ්‍ර වියෝජක පුතා මිශ්‍ර වියෝජක කියලා කියන්නේ දැන් සංවාක්‍ය ගොඩනගෙන අවයව මොනවද? සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය. මොනවද? සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය. සෝපාදිතයක් කියලා කියන්නේ මිශ්‍ර සෝපාදිත. දැන් කියන්නේ මිශ්‍ර වියෝජක. මොකද්ද? සාධ්‍ය අවයවයේ වියෝජකයි. මේක තියෙන්නේ මොන විදියටද? වියෝජක. ඊළඟ පක්ෂ අවයවයයි නිගමනයයි තියෙන්නේ මොන පාදික විදියටද? නිරුපාදික විදියට. අන්න දැන් ඔයාට තේරුණා මිශ්‍ර කියන එකේ තේරුම සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය කියන තුනෙන් සාධ්‍ය අවයවයේ වෙන ප්‍රස්තුතයකුත් පක්ෂ අවයවයේ වෙනත් ප්‍රස්තුත වලින් සමන්විත වෙනවා. පැහැදිලිද? හරි. මේ බලන්න සාධ්‍ය අවයවයේ වියෝජක වෙලා පක්ෂ අවයවයේ නිරුපාදික වෙලා නිගමනයත් නිරුපාදික වෙනවා. අපි මෙහෙම කියමුකෝ. මම සංඛ්‍යානය හෝ විද්‍යාව හදාරයි. මේකට අපි කියනවා මම සංඛ්‍යානය හෝ විද්‍යාව හදාරයි. ඊළඟ මෙහෙම කියනවා. මම සංඛ්‍යානය නොහදාරයි. කියන හදාරන්නේ නැහැ. බලන්නකෝ එතකොට. එතන මම සංඛ්‍යාව හදාරන්නේ නැත්තම් මම සංඛ්‍යානය හෝ විද්‍යාව හදාරයිනේ. පුතේ මේක කියනවා මම සංඛ්‍යානය නොහදාරයි. මෙයා හදාරන්නේ නැල්ලු. එහෙනම් එයා ඒක හදාර නැත්තම් මොකක් හදාරනවද? මම විද්‍යාව හදාරයි. මෙන්න මෙහෙමයි වෙන්නේ. පැහැදිලිද? සාධ්‍ය අවයවයේ වියෝජකයි, පක්ෂ අවයවයේ නිගමනය මොන පාදිකයිද? නිරුපාදිතයි. හරිද? එතකොට මම සංඛ්‍යානය හෝ කවුරු හදාරයිද? විද්‍යාව හදාරයි. පක්ෂ අවයවය මම සංඛ්‍යානය නොහදාරයි. නිගමනය මම විද්‍යාව හදාරයි. මේ බලන්නකෝ. සාධ්‍ය අවයවයේ වියෝජක වෙලා. පක්ෂ අවයවයේ නිගමනය මොකක් වෙලාද? සාධ්‍ය අවයවයේ මොනවා වෙලාද? වියෝජක වෙලා. මොකද්ද වෙන්නේ? සාධ්‍ය අවයවයේ මොනවා වෙලාද? වියෝජක වෙලා. ඊළඟට පක්ෂ අවයවයේ නිගමනය මොන පාදික වෙලාද? නිරුපාදිකයි නම් ඒකට අපි කියනවා මොකක් කියලාද? මොකක් කියලාද පුතා කියන්නේ?
මිශ්‍ර වියෝජක කියලා. ඔන්න පැහැදිලිද? මොකද්ද? මිශ්‍ර සංවාක්‍යවල කොටසක් තියෙනවා මිශ්‍ර වියෝජක. මොකද්ද මිශ්‍ර වියෝජකයක් කියලා කියන්නේ? සාධ්‍ය අවයවය වියෝජකයි, පක්ෂ අවයවයත් නිරුපාදිකයි, නිගමනයත් නිරුපාදිකයි නම් අපි ඒවට කියනවා මිශ්‍ර වියෝජක කියලා. පැහැදිලිද? හරි. ඒකේ මෙන්න මෙහෙමයි වෙන්නේ. සාධ්‍ය අවයවයේ වියෝජකයක් වෙනවා කියලා කියන්නේ මම සංඛ්‍යානය හෝ විද්‍යාව හදාරයි. ඊට පස්සේ කියනවා නිරුපාදික නම් මම සංඛ්‍යාව නොහදාරයි. ඊළඟට නිගමනයේ නිරුපාදික කියන තව එකක් මම විද්‍යාව හදාරයි. පැහැදිලිද? හරි මං හිතනවා වැඩේ පැහැදිලි කියලා. තව අපිට දැන් මිශ්‍ර සෝපාදිතයක් කිව්වේ මොකද්ද? මිශ්‍ර සෝපාදික කිව්වේ මොකද්ද? සාධ්‍ය අවයවයේ සෝපාදික වෙලා පක්ෂ අවයවයේ නිගමනයයි දෙකම මොන පාදික වෙනවද? නිරුපාදික වුණා. මිශ්‍ර වියෝජක වාක්‍යවල සාධ්‍ය අවයවයේ වියෝජක වෙලා පක්ෂ අවයවයේ නිගමනය දෙකම මොන පාදික වුණාද? නිරුපාදික වුණා. අපි යන් අවසානයකට උබ්බතෝ කෝටික මොනවද පුතා? උබ්බතෝ කෝටික. දැන් අපි කතා කරමු උබ්බතෝ කෝටිකයක් කියන්නේ මොකද්ද කියලා. ළමයි මගේ කටහඬ පොඩ්ඩක් අවුල් නැත්තම් මගේ කටහඬ ගන්ටාරේ වගේ වෙනදට හෙනට සද්දයි. මට මේ දිගට මේ දවස්වල එක දිගට ඉගැන්වීම් කටයුතු වල උදේ ඉඳන් රෑ වෙනකන් නිරත වීම සහ ඔය සෙම ප්‍රශ්න ඔය ලෙඩ වෙන ප්‍රශ්න ඔය ඔක්කොමත් එක්ක මගේ උගුර බැරන්ඩි වෙලා හොඳටම මේ උගුර අමාරුයි චුට්ටක්. කතා කරද්දි ඒ නිසයි මම හිමින් කියන්නේ. ඔයා මේ හිමින් කියන ටික තේරුම් ගන්න උත්සාහ කරන්න. පැහැදිලිද? හරිනේ. හරි. ඊළඟට අපි යනවා වියෝජක කියන එකට. මිශ්‍ර සංවාක්‍යවල උබතෝ කෝටික කියන එකට. මොකද්ද පුතා උබතෝ කෝටිකයක් කියලා කියන්නේ? මොකද්ද සංවාක්‍යක උබතෝ කෝටිකයක් කියලා කියන්නේ? උබතෝ කෝටිකය. උබතෝ කෝටික කියන එක කියන්නේ සාධ්‍ය අවයවය. මොකද්ද? මෙන්න දැන් මම කියා දෙනවා උබතෝ කෝටිකයක් කියන්නේ මොකද්ද කියලා. මොකද්ද උබතෝ කෝටිකයක් කියන්නේ? ණයා ගිහිල්ලා වගේ කමන්නේ. උබතෝ කෝටිකයක් කියලා කියන්නේ සංවාක්‍යක. මොකද්ද? සංවාක්‍යක. හරිද? සාධ්‍ය අවයවය. මොන අවයවයේද? සාධ්‍ය අවයවය. සංයුක්ත සෝපාදික වී. ඊළඟට පක්ෂ අවයවයේ වියෝජක ප්‍රස්තුතයක් යෙදී. පක්ෂ අවයවය මොනවා වීද? වියෝජක වී. පක්ෂ අවයවය වියෝජක වී. ඊළඟට නිගමනය නිරුපාදිත හෝ වියෝජක. නිගමනය නිරුපාදික හෝ වියෝජක. නිරුපාදික හෝ වියෝජක වන ප්‍රස්තුත මොනවා කියනවද? උබතෝ කෝටික කියලා කියනවා. මතක තියාගන්න. බලගන්න. සංවාක්‍යක සාධ්‍ය අවයවය සංයුක්ත සෝපාදික වී. ඊළඟට පක්ෂ අවයවයේ සහ නිගමනය. පක්ෂ අවයවයේ මොනවා වීද? වියෝජක වී. නිගමනය මොනවා වීද? නිරුපාදික හෝ මොනවා වීද? වියෝජක වී. මට කියන්න බලන්න. සංවාක්‍යක සාධ්‍ය අවයවයේ සංයුක්ත මොනවා වීද? සෝපාදික වී. පක්ෂ අවයවයේ මොනවා වීද? වියෝජක වී. නිගමනය නිරුපාදික හෝ වියෝජකයක් වෙනවා නම් ඒවට අපි කියනවා මොන සංවාක්‍යයක් කියලාද? මිශ්‍ර සංවාක්‍යයක් කියලා. පැහැදිලිද? හරි මං හිතනවා වැඩේ තේරෙන්න ඇති කියලා. මොකද්ද? සංවාක්‍ය කොටස් දෙකයි. මොනවාද? සංවාක්‍යක සාධ්‍ය අවයවයේ මොනවා වෙලාද? සංයුක්ත සෝපාදික වෙලා පක්ෂ අවයවයේ නිගමනය පක්ෂ අවයවයේ මොනවා වෙලාද? වියෝජක වෙලා නිගමනය මොන පාදිත? නිරුපාදික හෝ මොනවා වීද?
වියෝජක ප්‍රස්තුත වලින් ගොඩනැගෙන ඒවා අපි කියනවා ඔබතෝ කෝටික. අපි මෙහෙම කියමු. මෙන්න මෙහෙම උදාහරණයක් දෙමු ඈ. ගෙදර ගියොත් අඹු නසී. ගෙදර ගියොත් අඹු නසී. මග සිටියොත් හා නසී. මග සිටියොත් තා නසී. හරිද? එක්කෝ ගෙදර යා යුතුය. එක්කෝ ගෙදර යා යුතුය. නැත්නම් මොනවා සිටිය යුතුයද? මග සිටිය යුතුය. මොකද්ද? ගෙදර ගියොත් මොනවා නසීද? අඹු නසී. නැත්නම් මොකක් වෙයිද? මග සිටියොත් කවුරු නසීද? තා නසී. එක්කෝ මොනවා යා යුතුද? ගෙදර යන්න ඕනි. නැත්නම් කොහේ සිටින්න ඕනද? මග සිටිය යුතුය. එහෙම නැත්නම් කවුරු නසීද පුතා? එක්කෝ අඹු නසී. නැත්නම් කවුරු නසීද? එක්කෝ අඹු නසී. නැත්නම් කවුරු නසීද? නැත්නම් තා නසී. මට කියන්න බලන්න. ගෙදර ගියොත් කවුරු නසීද? අඹු නසී. මග සිටියොත් කවුද නසින්නේ? තා නසී. පුතා මේකේ කියනවා එක්කෝ කොහේ යා යුතුයිද? ගෙදර යා යුතුයි. නැත්නම් කොහේ සිටිය යුතුයිද? මග සිටිය යුතුයි. එක්කෝ කවුරු නසීද? අඹු නසී. නැත්නම් කවුරු නසීද? තා නසී. පැහැදිලිද? ඔන්න උබතෝ කෝටික සංවාක්‍යයක් ගැන අපි කිව්වා. උබතෝ කෝටික සංවාක්‍යයක්. මොකද්ද? උබතෝ කෝටික සංවාක්‍යයක් කියලා කියන්නේ මොකද්ද? අමට කියන්න බලන්න. සංවාක්‍යක සාධ්‍ය අවයවය මොනවා වීද? සංයුක්ත සෝපාදික ප්‍රස්තුතයක් වී. ඊළඟට පක්ෂ අවයවය මොන ප්‍රස්තුතයක්ද? වියෝජක වී. ඊළඟට නිගමනය මොකද්ද? නිරුපාදික හෝ මොන ප්‍රස්තුතයක් වෙනවද? නිරුපාදික හෝ මොනවා වෙනවද? වියෝජක වී ගොඩනැගෙන ප්‍රස්තුත වලට අපි කියනවා මොන කෝටිකයි කියලාද? උබතෝ කෝටිකය. ඔන්න ඔළුවේ තියාගන්න මොකද්ද උබතෝ කෝටිකයක් කියලා කියන්නේ? සංවාක්‍යක සාධ්‍ය අවයවය සංයුක්ත සෝපාදික වී. ඊළඟට පක්ෂ අවයවය වියෝජක වී. ඊළඟට නිගමනය නිරුපාදික හෝ වියෝජක වී ගොඩනැගෙන සංවාක්‍ය වලට අපි කියනවා මොකක් කියලාද? මිශ්‍ර උබතෝ කෝටික කියලා. පැහැදිලිද? හරි. උබතෝ කෝටිකයක් කියන්නේ මොකද්ද? දැන් පාඩම් කරගන්න ළමයි. මොකද්ද උබතෝ කෝටිකයක් කියලා කියන්නේ? මම අකුරු ගැන ලොකුට හිතන්න එපා. සංවාක්‍යක මොන අවයවයේද? සාධ්‍ය අවයවය මොනවා වීද? සංයුක්ත සෝපාදිකයක් වී. සාධ්‍ය අවයවය සංයුක්ත සෝපාදිකයක් වී. ඊළඟට පක්ෂ අවයවය කවුරු වීද? වියෝජක වී. ඊළඟට මොකද්ද? නිගමනය නිරුපාදික හෝ වියෝජක වී. මට කියන්න බලන්න. සංවාක්‍යක සාධ්‍ය අවයවය සංයුක්ත සෝපාදික වී. ඊළඟට පක්ෂ අවයවය වියෝජක වී. නිගමනය නිරුපාදික හෝ වියෝජකයක් වෙලා ගොඩනගෙන ප්‍රස්තුතවලට අපි කියනවා මොන කෝටිකයි කියලාද? උබතෝ කෝටිකයි කියලා. පැහැදිලිද? හරි. අපි එහෙම උබතෝ කෝටිකයක් කතා කරමු. මොකද උදාහරණේ? ගෙදර ගියොත් අඹු නසී. මග සිටියොත් තා නසී. පුතා සංයුක්තයි. මොකද්ද? එකට එකතු වෙලා මොනවද? සෝපාදික. මේක තමයි මේ කියන්නේ. ගෙදර ගියොත් මම ඔයාලට කියා දුන්නේ අඹු නසී. මග සිටියොත් තා නසී. පැහැදිලිද? ඊළඟ පක්ෂ අවයවය වියෝජන බලන්නකො. එක්ක කොහේ යන්න ඕනද? ගෙදර යන්න ඕනේ නැත්නම් මග ඉන්න ඕනේ. මේ දෙකෙන් එකයි. හරිද? ඊළඟට නිගමනය නිරුපාදිත වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් වියෝජක වෙන්නත් පුළුවන්. මොකද නිගමනය නිරුපාදික වෙන්නත් පුළුවන් නැත්නම් වියෝජක. එක්කෝ මේ දෙන්නා වෙන්න ඕනි. එහෙම වුණොත් අඹු නසී නැත්නම් කවුරු නසීද? තා නසී. පැහැදිලිද? මම ඔන්න කියා දුන්න ටික හොඳට ඔළුවට දාගන්න පුතා. සංවාක්‍ය මොනවද?
සංවාක්‍ය මේ දින ටිකේ මම කොහොමත් ඔයාලට සිලබස් එක ඉවර වෙනවා. ඉවර කරනවා බය වෙන්න එපා. යම් යම් හේතු සාධක තියෙනවා පුතා නොපවතී තියන්න. ඒ නිසා ඒවා ගැන බය වෙන්න එපා. ඕගලන්ට මේ දින ටිකේ සඳුදා අඟහරුවාද බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා කියන දවස්වල අපි උපරිම උත්සාහ කරනවා පැයක් හෝ පන්තිය පවත්වන්න. එහෙම නොවුනොත් ඔයා අපෙන් ගිලිහෙන්න පුළුවන්. තේරුණාද? ඒ නිසා ඔයා දැන් හොඳ අවධානයෙන් ඉන්නේ. ඔයා හොඳට ඉගෙන ගන්න බලනවා. දැන් මේ එකක් ගැනීමේ අරමුණෙන් ඉන්නවා. ඉතින් මේ හැම දෙයක් එක්කම අපි උත්සාහ කරනවා ඔයගොල්ලන්ට හොඳම දේ විදියට හොඳම දේවල් උගන්වන්න. එතකොට ඔයගොල්ලෝ මේ වෙලාවේ පන්ති ගිහිල්ලා අමාරුවෙන් සමහර දරුවෝ 8 5 රිවිෂන් ඉඳලා ගෙදර ඇවිල්ලා එහෙමනේ ඉන්නේ. ඒතර අර ගොඩක් ඔයාට ඔළුවට අපි මේක දෙන්න ගියොත් සමහර විට ඔයාට හරිම කරුණු ඉස්සරහට එන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා අපි ගොඩක් උත්සාහ කරා පුතා ඔයාට කොටස් වශයෙන් මේක උගන්වන්න. හරිද? එතකොට අපි ඉස්සරහටත් එහෙම උගන්වනවා. හැමදාම අපි මේ කියන දිනයන් වල ක්ලාස් එක පැවැත්වෙනවා. ඔයා කොහොම හරි කරලා මේ මම උගන්වන කොටස හොඳට පාඩම් කරගන්න. එතකොට ඔයාට ඉස්සරහදී පුළුවන් වෙනවා. පැහැදිලිද? මේ දිනවල තියෙන මගේ අපහසුතාවයෙන් හින්දා තමයි මට මේ මග ඇරෙන්නේ. ගොඩක් අමාරුවෙන් ඉන්නේ ළමයි. එතකොට අර ටිකක් අපහසුයි උගන්වන්න මේ උගුරත් එක්ක. මේ පාරේ ඉන්න දරුවෝ හුඟ දෙනෙක්ට මේ එක දිගට පන්ති පවත්වන හින්දා හරි අමාරුයි පුතා. මේ කෑ ගහලා සමහර දරුවන්ට තරවටු කරලා සමහර දරුවන්ට බෑනලා මේ දවස්වල ඉතින් වැඩ ගොන්නක් කරන ගමන් තමයි මේක ඔයාලා වෙනුවෙන් කරන්නේ. ඒ නිසා බය වෙන්න එපා. ඔයාට අවශ්‍ය සියලුම දේ මගෙන් අහගන්න පුළුවන්. පැහැදිලිද? එතකොට මම ඔයාට අවශ්‍ය දේවල් උගන්වන්න බැඳිලා ඉන්නවා. ඒ නිසා ඔයාට පුළුවන් මගේ නම්බර් එකට මැසේජ් දාලා ඕනම දෙයක් අහන්න. සංවාක්‍ය ප්‍රශ්න මේවට උත්තර ලියන්න කොහොමද? අපි ඉදිරියේදී ඕගලන්ට ෆ්‍රී වැඩසටහනක් ගෙනියනවා. ප්‍රශ්න පත්‍ර MCQ අපේ ටාගට් එක තියන්නේ MCQ 1000ක්වත් අවම කරන්න. ඉතින් ඕකට අපේ ටාගට් එක තියෙන නිසා අපි උත්සාහ කරනවා ක්ලාස් එකක් පවත්වන්න MCQ 1000ක් වෙනුවෙන්. පැහැදිලිද? ඒවටත් අපි ඉදිරියේදී වැඩසටහන සම්බන්ධ කරනවා. දැනට පුතා මතක තියාගන්න මේ කරන පොඩි කොටස මතක තියාගන්න. මේ දවස්වල නම් අමාරු හින්දා චුට්ටක් වෙන්නේ. හැබැයි ලබන සතියේ වෙද්දි මම යථා තත්ත්වයටපත් වෙනවා. ඒ වෙද්දි ඔයාට තව ටයිම් වැඩි කරලා අපි මේ වැඩසටහන ඉස්සරහට ගෙන යමු. පැහැදිලිද? කිසිම වෙලාවක ඔයා අතහැරලා ඔයා දුන්න මුදලට සාධාරණයක් නොකර මම මේකෙන් පිට වෙන්න අපේක්ෂා කරන්නේ නැහැ. මම විශ්වාස කරනවා ඔයා හොඳට ඉගෙන ගන්න ඕනි කියන එක. පැහැදිලිද? හරි. එහෙනම් සංවාක්‍ය කොටස් දෙකකට බෙදුවා මතකයිද? එකක් නිරුපාදිත සංවාක්‍ය අනික සංවාක්‍ය කොටස් දෙකකට බෙදුවා. එකක් සුද්ධ සංවාක්‍ය එක මිශ්‍ර සංවාක්‍ය. සුද්ධ සංවාක්‍ය තවත් කොටස් තුනකට බෙදුණා. සුද්ධ නිරුපාදිත, සුද්ධ සෝපාදික, සුද්ධ වියෝජක. ඒතර සුද්ධ නිරුපාදික කිව්වේ සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය කියන තුනම නිරුපාදික වලින් සමන්විතයි නම් ඒකට අපි කිව්ව සුද්ධ නිරුපාදිකයි කියලා. සෝපාදික කිව්වේ කොහොමද? සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය කියන තුනම සෝපාදික වලින් හැදිලා තියෙනවා සුද්ධ සෝපාදිකයි. වියෝජක කියන්නේ සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, නිගමනය කියන තුනම වියෝජක ප්‍රස්තුත වලින් සමන්විතයි නම් සුද්ධ වියෝජක කිව්වා. ඊළඟට යනවා මිශ්‍ර පැත්තට. මිශ්‍ර සෝපාදිතයි කිව්වේ මොකද්ද? සාධ්‍ය අවයවයේ සෝපාදික වෙලා පක්ෂ අවයවයයි නිගමනයයි මොනපාදික වුණාද? නිරුපාදික වුණා. ඊළඟට මිශ්‍ර වියෝජක කියලා කිව්වේ සාධ්‍ය අවයවය, පක්ෂ අවයවය, සාධ්‍ය අවයවය මොකක් වෙලාද? වියෝජක වෙලා පක්ෂ අවයවයයි නිගමනයයි දෙකම නිරුපාදික වුණා. ඊළඟට උබතෝ කෝටිකක්. උබතෝ කෝටිකයක් කිව්වේ සාධ්‍ය අවයවයේ සංයුක්ත සෝපාදික වෙලා පක්ෂ අවයවයේ වියෝජක වෙලා නිගමනය මොකද්ද? නිරුපාදිත හෝ වියෝජක ප්‍රස්තුත වලින් සමන්විතයි නම් අපි ඒවට කිව්ව උබතෝ කෝටික කියලා. අන්න කියනවා ගෙදර ගියොත් අඹුනසි මග සිටියොත් තානසි. එක්ක කොහේ ආ යුතුයිද? ගෙදර යා යුතුයි නැත්නම් කොහේ සිටිය යුතුයිද? මග සිටිය යුතුයි. එක්ක කවුරු නසිනවද එහෙම වුණොත් අඹුනසි නැත්නම් කවුරු නසීද? තානසි. දැන් හොඳට ඔලුවට දාගන්න මේකේ ෂෝට් නෝට් එකක් දාගන්න හොඳට පාඩම් කරන්න.
පැහැදිලිද? මේ කොටස හොඳම අවධානයෙන් කියවන්න. හොඳට ඔයාට මේක පුළුවන් වෙනවා. එතකොට හොඳ අවධානයෙන් කියන්න. මේ ටිකේ ඔයා ඉගෙන ගත්ත ටික ගොඩාක් ප්‍රමාණවත් ඔයාට ඔයාගේ වැඩ ටික කරගෙන යන්න. පැහැදිලිද? හරි. අපි ඔය වැඩසටහන අද මේ ටික කතා කරා වගේම අපි හෙට දිනේ ඔයාට කතා කරනවා මොනවද සංවාක්‍ය ප්‍රකාර සහ උපප්‍රකාර කියන්නේ මොනවද? ඒවෙන් වෙන්නේ කොහොමද? ඒ ටික කතා කරන්න. ඒතර ඒ ටිකත් හොඳට ඔලුවට දාගමු. අපි අවසානයේ සංවාක්‍ය උපරීති කරලා සංවාක්‍ය පාඩම ඉවර කරනවා. ඊළඟට අපි කුලකයි සංකේතකරණය පාඩම් ටික පටන් ගන්නවා. කොහොමත් ලබන සතිය විතර වෙද්දී අපිට මේ කොටසේ තියෙන සියලුම පාඩම් ටික කවර් කරගන්න තියෙන හැකියාව ඉද ප්‍රස්තාව වැඩි වෙනවා. පැහැදිලිද? මං අද කරේ මොනවද? සංවාක්‍ය කොටස් දෙකයි. ශුද්ධ සංවාක්‍යයි මිශ්‍ර සංවාක්‍යයි. ශුද්ධ සංවාක්‍ය තවත් කොටස් තුනකට බෙදෙනවා. ශුද්ධ නිරුපාදිත, ශුද්ධ සෝපාදික, ශුද්ධ වියෝජක. ඊළඟට මිශ්‍ර සංවාක්‍ය කොටස් තුනකට බෙදෙනවා. මිශ්‍ර සෝපාදික, මිශ්‍ර වියෝජක කියලා, තව උබතෝ කෝටික කියලා. ওই ටික මතක තියාගන්න. අපි හෙට දිනේත් සංවාක්‍ය ප්‍රකාර සහ උපප්‍රකාර වලින් හම්බ වෙනවා. ඔයාලට බුදු සරණයි පුතේ. හොඳින් මේ අවධානයෙන් යුතුව මේ වැඩ ටික කරගෙන යන්න ගිහින් එන්න.